එයාට නිතරම වගේ බොරු කියන පුරුද්දක් තියෙනවා. He has a habit of telling lies. දැන් ඔයාට කියන්න ඕන නම් එයා නිතරම කියන්නේ බොරු. ඔය මිනිස්සයා කිව්වොත් කියන්නේ බේගල් බොරුවක්. He is always telling lies. නිතරම ඉංග්‍රීසි වචන වාක්‍ය පාවිච්චි කරලා භාවිතා කරලා ඔයාට ඉක්මනටම ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්. ඉතින් අදත් මම ආවා අලුත් වීඩියෝ එකක් එක්ක ආව සාදරයෙන් පිළිගන්නම් මගේ YouTube channel එකට. මේ ගෙදර කවුරුත් ඉන්නවද? මේ ගෙදර කවුරුත් ඉන්නවද? Is anybody at home? දැන් ඔයා හිතන්න නන්නාඳුනන පළාතකට යනවා ඔයාගේ යාළුවෙක් හම්බෙන්න. ඒ යන වෙලාවට කවුරු හරි කෙනෙක් හම්බෙන ඔයාට එයාගෙන් පාර අහනවා. පාර අහනකොට පාරවල් දෙකක් කියනවා යන්න ඔයාට. ඒ පාරවල් දෙක ගැන මතක් කරලා වෙලා එයා කියනවා ඔයා පාර වරකදා ගන්න එපා. Don't lose your way. ඔන්න දැන් නම් බොරුවක් නම් අද බාන්න හදන්න එපා. Don't come out with a lie now. ඔයා ඊයේ මල ගෙදර ගිහිල්ලා හිටියා කියලා හිතන්නකෝ. ඉතින් ඊට පස්සේ අද වැඩට ආවට පස්සේ ඔයා නිදි කිරනවා. ඊට පස්සේ කෙනෙක් අහන්න පුළුවන් ඔයාගේ යාළුවෙක් වෙන්න පුළුවන්. ඇයි ඔයා නිදි කිරන්නේ? Why do you doze? ඔයා කෙල්ලෙක් එක්ක රවුම් ගහනවා කියලා කටකතා පැතිරෙන්න අරගෙන කටකතා පැතිරෙන්න අරගෙන කියලා කියන්නේ මෙන්න මෙහෙම තමයි. Rumors have begun to spread. දැන් ඔය දේශපාලනය කරන මහත් හොරුන්ට කියනවා නේද? මෙන්න මේ විදිහට කියනවා නේද ඔයගොල්ලෝ? නිතරම කියනවා මේක. අනේ උඹලට හෙන්නම ගහපන්. මේ ඔයගොල්ලන්ට කියලා දෙන්නේ මේ කාටවත් කියන්න නෙමෙයි හිතේ තියාගන්න. අපි මේ වාක්‍ය නිතරම කියනවා නේද කියලා බලන්න. මොකක් හරි වැඩක් තියෙනවා නම් එයාට කියලා කරව ගන්න. එයාලව කරව ගන්න. Get him to work. එයාලව වැඩ කරව ගන්න කියන එකටත් මේකත් හරි. මේ වාක්‍යයත් හරි. Get the work done by him. ඔයා කොහොමද ඔයාගේ ෆ්‍රී ටයිම් එක ප්‍රයෝජනයට ගන්නේ? How do you employ your spare time? ගිහිල්ලා ඔයාගේ බෑග් එක රිපෙයාර් කරගන්න. Go and get your bag mended. ගිහිල්ලා ඔයාගේ සපත් දෙක රිපෙයාර් කරගන්න. Go and get your pair of shoes mended. ඔයාගේ කොණ්ඩේ හොඳටම වැවිලා. ගිහිල්ලා ඔයා කොණ්ඩේ කපව ගන්න. Go and get your hair cut. ඔරලෝසුවේ 10 වැදෙනවා. The clock strikes 10. ඔයාලට මම දෙයක් කියන්න කැමතියි. දැන් මම දාන වාක්‍ය හැම දෙයක්ම ගොඩනැදුරට ඔයාගේ දැනුම වැඩි කරගන්න අවශ්‍ය නිසා දානවා මිසක කාටවත් හානියකට එහෙම දෙයකට දානව නෙමෙයි. මේ වචනේ තේරුම හොයාගන්න ඩික්ෂනරි එක බලන්න. Look up the dictionary for the meaning of this word. දැන් තමයි හරිම ප්‍රශ්නේ අහන්නේ. ඔයාලා කාටද ඡන්දෙ දෙන්නේ? Who will you be voting for? අනේ මේ කවුරු හරි ඇවිල්ලා මේ ගාව පොල් ටික මිරිකනවාද? Squeeze this scraped coconut. සමහර අය ඉන්නවා කතා කරන්න ගියාම මේ කතා කරන දේවල් වෙනත් කෙනෙක්ට දැනෙන්නේ හරියට එයාට ගහන්න වගේ එනවා වගේ. අපි අර කියන්නේ කාටද එයාගේ වචන ඉවසන්න පුළුවන්. ඒ තරම නරක විදිහට එයා කතා කරන්නේ. Who can stomach her words? ඔයා යනවා යාළුවෙකුගේ ගෙදර. ඉතින් යාළුවාගේ අම්මා කෑම කන වෙලාවේ චිකන් හදලා තියෙනවා නම් මම ඔයාලට චිකන් ටිකක් බෙදන්නද? ලැජ්ජ වෙන්න එපා කන්න. ඉතින් අපි බලමු මම ඔයාලට චිකන් ටිකක් බෙදන්නද කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලා. May I offer you some chicken? උන් මට බැන්නා. They shouted abuse at me. මෙන්න මේ වාක්‍යයත් හරි. එයාලා මට බැන්නා. නැත්තම් උන් මට බැන්නා කියන වාක්‍යය. They scolded me. ඔයා කියන්නේ ඇත්තද? ඔයා කියන්නේ ඇත්තද? Are you serious?
ඔයාලා මීට කලින් අහලා හරි දැනගෙන ඉඳලා හරි තියෙනවද fail F A I L කියන වචනේ තේරුම? ඒ කියන්නේ අසමත් වීම. සාමාන්‍ය පෙළ ෆේල් කියනවා. උසස් පෙළ ෆේල් කියනවා. එහෙම නැත්නම් මේ තරඟ විභාගේ ෆේල් කියලා කියනවා. හැම එකක්ම ෆේල්. ජීවිතෙන් ෆේල් කියනවා. F අකුරෙන් කියන්නේ මොකක්ද? F අකුරෙන් කියන්නේ first නැත්නම් පළවෙනි. A අකුරෙන් කියන්නේ attempt. එහෙම නැත්නම් උත්සාහය. I අකුරෙන් කියන්නේ in. L අකුරෙන් කියන්නේ learning. එහෙම නැත්නම් ඉගෙන ගැනීමේදී. ෆේල් කියන එකේ තේරුම තමයි පළවෙනි උත්සාහය ඉගෙන ගැනීමේදී. ඉතින් ඒක නිසා ෆේල් වෙන තරමට තමයි කෙනෙක් ඕනම දෙයක් ඉගෙන ගන්නෙ. ඇත්තම කතාව ඒක තමයි. ඒක නිසා ඒක ලොකුවට ගණන් ගන්න ඕනේ නැහැ. දෙයකින් ෆේල් වුණා කියලා ඒක ලොකු දෙයක් විදිහට ගණන් ගන්න දෙයක් නැහැ. ආයෙත් නැවත උත්සාහ කරන්න තියෙන්නේ. නැවත උත්සාහ කරන එකෙන් තමන්ට ගොඩක් දේවල් ඉගෙන ගන්නත් පුළුවන්. ඔයා මාව තාමත් subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් අවසන් වෙනවා. මම හිතනවා අදත් ඔයාලට ගොඩාක් දේවල් ඉගෙන ගන්න පුළුවන් වෙන්න ඇති කියලා. මම හිතනවා ඔයාලට තේරෙන්නත් ඇති කියලා මම කියලා දුන්නේ ඒවා. ඉතින් නැවත වීඩියෝ එකකින් හමු වෙන තුරු ඔබට සුබ දවසක්. බොහොම ස්තුතියි.